Asia Bridal Competition 2025. මේක අපි ෆ්‍රී ෂෝ එකක් විදියට කරන්නේ. ගොඩක් මහන්සි වෙන්නේ මේක සක්සස්ෆුල් දැවැන්ත ෂෝ එකක් විදියට කරන්නේ ඒෂියා එකේ ශ්‍රී ලංකාවේ. එතකොට මේකට ලොකු ජජ් පැනල් එකක් ඉන්නවා, ටීම් එකක් මේකට වර්ක් කරනවා. ශානිට මේ අවස්ථාවේ මං ගොඩාක් ස්තුතිවන්ත වෙන්න ඕනේ. ශානි ගොඩාක් සපෝට් කරනවා. එයාගේ කාලය, මුදල් ඔක්කොම වැය කරනවා අපිත් එක්ක. ඒකත් එක්ක ගොඩාක් ලොකු සපෝට් එකක් මටත් දෙනවා ශානි. මේකේ අපි දැනටමත් අපිට ඇප්ලිකේෂන් more than 400 500 ඇවිල්ලා තියෙනවා. ඒකේ අපි ඩිස්ට්‍රික්ට් වයිස් හරියාකාරව බෙදලා ගන්නවා 100 පාටිසිපන්ට්ස් විතරක්. මේකේ විශේෂත්වය මොනවද ශානි? විශේෂත්වය දැන් කම්පිටිෂන් නම් ගොඩක් හැමතැනම තියෙනවා කොළඹ. ඒත් අපේ විශේෂත්වය තමයි දුෂ්කර පළාත්වල ඉන්නවා ගොඩක් දක්ෂතා තියෙන ළමයි. ඉතින් ඒ ළමයිව අපි ඉස්සරහට ගන්න ඕනේ, අපි දෙයක් කරන්න ඕනේ කියන එක තමයි ඒකෙන් තියෙන මේ අපි අදහස් කරන්නේ. දැන් මේක විතරක් නෙමෙයි, අපි ඉස්සරහට තවත් කම්පිටිෂන් මේ පටන් කරනවා. එතකොට අපි බලනවා අපි මීටත් වඩා මේ ඉස්සරහෙන් කරන්න බලාපොරොත්තු වෙනවා. තව මෙතන විශේෂම දේ තමයි අපි මෙතන මේ කම්පිටිෂන් එක කරන කට්ටිය සිංහල, දෙමළ, මුස්ලිම් අපි තුන්ගොල්ලම එකතු වෙලා සහ කිසිම ජාති භේදයක් නැතුව අපි මේ එකා වගේ වැඩ කරලා අපි මේක කිසිම ජාති භේදයක් බලන්නේ නැතුව තමයි ලොකුම ලොකුම අදහස. ඔව්, අපි ඒකත් එක්කම මේකේ බියුටිෂියන්ස්ලාට විතරක් නෙමෙයි, මේකට සහභාගී වෙන මොඩල්ස්ලාටත් අපි සර්ටිෆිකේට්ස් දෙනවා. ඒ කියන්නේ 200 valuable certifications මේකෙන් අපි ප්‍රොවයිඩ් කරන එක තමයි ලොකුම විශේෂත්වය. සාමාන්‍ය තැන්වල බ්‍රයිඩල් ආටිස්ට් විතරයි දෙන්නේ සර්ටිෆිකේට් එක. අපි මේකේ මේ ප්‍රෝග්‍රෑම් එකේ මොඩල්ලටත් එක්කම සර්ටිෆිකේට් එක ප්‍රොවයිඩ් කරනවා. Golden Times magazine එක හරහා මේ කරගෙන යන අලුත්ම වැඩසටහන, අපේ රටේ විසිරලා ඉන්න නවක රූපලාවන්‍ය ශිල්පීන්ට ශිල්පිනියන්ට ලැබුණු හොඳ වටිනා කියන අවස්ථාව. ඉතින් මං ඔයගොල්ලෝ හැමෝටම ඉතාමත් ආදරෙන් ගෞරවයෙන් ආරාධනා කරනවා මේ ලැබිලා තියෙන මේ වටිනා අවස්ථාවෙන් ප්‍රයෝජන අරගෙන ඔබේ දක්ෂකම් උරගා බලලා ඒවා වැඩි දියුණු කරගෙන මේ රටට ලෝකයට දක්ෂ ශිල්පියෙක් ශිල්පිනියෙක් වෙන්න මේ අවස්ථාව ගන්න කියලා. අපි හැමෝම එකතු වෙලා ඉන්නේ ඒෂියා බ්‍රයිඩල් කම්පිටිෂන් ඉවෙන්ට් එකෙන්. ඒකෙන් අද තමයි ලොන්ච් එක කරේ මේ ඉවෙන්ට් එක ගැන. මේ ලොන්ච් එක කියන්නේ අද අපි ෆස්ට් ඉනිෂියලේෂන් කරලා තියෙනවා මේ කම්පිටිෂන් එකෙන් පාටිසිපේට් වෙන කට්ටියව. ඒ කියන්නේ 100 participants අපි චූස් කරගෙන මේකෙන් මේකප් ආටිස්ට්ලා ඒගොල්ලන්ගේ බ්‍රයිඩල් මේකප් ටැලන්ට්ස් ටික පෙන්වන්න පුළුවන් මොඩල්ස් ව ඩ්‍රෙස් කරගෙන ඇවිල්ලා ඒගොල්ලන්ගේ ටැලන්ට්ස් ටික බලලා අපි ඒකෙන් චූස් කරලා ඒගොල්ලන්ට ප්‍රයිසස් එහෙම විනිං චූස් කරගන්න පුළුවන්. මේකෙන් හැමෝම පාටිසිපේට් වෙන්න කියලා මේකප් ආටිස්ට්ලාට හැම දෙනාටම අයිලන්ඩ් වයිඩ් අපි ඉන්වයිට් කරනවා. මේක නොමිලේ ෆ්‍රී කරන්නේ. මේකට කිසිම පේමන්ට්ස් අපි ගන්නේ නෑ. මේ ෆ්‍රී කම්පිටිෂන් එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් ලස්සනට මොඩල් කෙනෙක්ව ඩ්‍රෙස් කරගෙන ඇවිල්ලා, ඒ කියන්නේ කැන්ඩියන් වෙන්න පුළුවන්, ටැමිල් විදිහට වෙන්න පුළුවන්, නැත්නම් වෙස්ටර්න් වෙන්න පුළුවන්. ඒ විදිහට ලස්සනට ඩ්‍රෙස් කරගෙන ඇවිල්ලා ලබන මාසේ තියෙන අපේ ෂෝ එකෙන් පාටිසිපේට් වෙලා ඒකෙන් ඔයගොල්ලන් ඔයගොල්ලන්ගේ ටැලන්ට් එක පෙන්නලා ඔයගොල්ලන්ට වින් කරගෙන යන්න පුළුවන්. මේක තමයි මේ ඒෂියා බ්‍රයිඩල් කම්පිටිෂන් ෂෝ එක. අද ලොන්චින් ඉවෙන්ට් එකෙන් තමයි අපි මේ විස්තර ටික කතා කරන්නේ. Thank you.